ඉතින් අපි කලින් වීඩියෝ ක්ලිප් එකකදී කතා කරා කොහොමද අපේ Facebook business page එකේ ෆොටෝ එක එහෙම නැත්නම් profile photo එක cover photo එක add කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව සහ කොහොමද අපි button event එකක් add කරගන්නේ කියන එක සහ අපේ page එකට අදාළ unique URL එකක් develop කරගෙන එහෙම නැත්නම් අපේ username එක create කරගෙන කොහොමද අපි backlink එකක් create කරගන්නේ කියන දේවල් ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මම දැන් මේ වීඩියෝ ක්ලිප් එකේදී add කරන්න බලාපොරොත්තු වෙන්නේ එහෙම නැත්නම් discuss කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපේ page එකට අදාළ ප්‍රධානම දේවල් එහෙම නැත්නම් ප්‍රධානම page informations update කරගන්නේ කොහොමද නිවැරදි ආකාරව ඒක අපි කරගන්න ඕන කොයි විදිහටද කියන දේ සම්බන්ධව තමයි මේ වීඩියෝ ක්ලිප් එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් page එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි පල්ලෙහාට scroll කරගෙන ගියාට පස්සේ about කියලා category එකක් තියෙනවා. මෙන්න මේකෙදී අපිට add කරන්න තියෙන features මොනවද මොන වගේ details ද අපි update කරන්න ඕන කියන එක සම්බන්ධව තමයි මම මේකෙදී කතා කරන්නේ. ඉතින් මෙන්න මේ edit page info කියන එකට ගියාට පස්සේ ඉතින් අපි මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ අපිට මුලින්ම පේනවා general කියන එක සහ contact කියන එක location සහ hours එහෙම නැත්නම් more කියලා තව option එකක් තියෙනවා. ඉතින් page informations වල ප්‍රධාන වශයෙන්ම මෙයාලා බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. ඒ කියන්නේ අපේ business page එකේ තියෙන්න ඕන ප්‍රධානම specifically ගත්තට පස්සේ මෙන්න මේ contact කියන එක තියෙන්න ඕන. ඒ වගේම තමයි location එක තියෙන්න ඕන, hours ගන්න තියෙන්න ඕන. ඒ වගේම තමයි more කියන එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් privacy policies මොනවද, impressions මොනවද තියෙන්නේ. ඊට පස්සේ products additional information, price range මෙන්න මේ දේවල් අපි ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි අපි හදාගත්ත username එක දෙනවා dreamday kxlk කියන username එක. ඒ වගේම තමයි අපි description එකක් add කරගත්ත short description එක characters 255කට අඩු එකක්. මේක මෙතන පෙන්නනවා. ඒ වගේම තමයි category එක අපි categories තුනක් යොදාගත්ත අපේ product එකට related වෙච්ච bakery, cafe and wedding planning services කියන category තුන. ඉතින් ඒත් එක්කම තියෙනවා අපි contact කියන option එක අපිට develop කරගන්න ඕන. contact කියන feature එකේ තියෙන අපි phone number එක දෙද්දී අපි මෙතෙන්දී country code එක add කරගන්න ඕනේ. එතෙන්දී ශ්‍රී ලංකා කියන එක add කරාම ඔයාලට +94 කියන එක එනවා. මම මෙතෙන්දී දැනට මගේ phone number එක දෙනවා 999 කියන නම්බර් එක දුන්නට පස්සේ අපිට මෙතෙන්දී ඊමේල් එකක් දෙන්න පුළුවන්. මම මේකෙදී දැනට මගේ ඔසඳ ඔන්ලයින් කියන එක ඇඩ් කරනවා. ඉතින් වෙබ්සයිට් එකට අපිට මෙතෙන්දී දැනට දෙන්න පුළුවන්. මම මේකෙදී සාමාන්‍යයෙන් මම ගණිපු ඩොමේන් එකක් දාන්නම්. අපි ප්‍රොෆයිල්ස් එකම දාමු. ඉතින් මෙන්න මේ දේවල් ඔයාලට වෙබ්සයිට් එකක් ඊමේල් ඇඩ්‍රස් එකක් නැත්තම් එහෙම නැත්තම් ඔයාලට දැනට ප්‍රොවයිඩ් කරන්න අවශ්‍ය නැත්තම් මෙන්න මේ ටික් තුන දාලා my page doesn't have a phone number කියන එක දෙන්න පුළුවන්. my page doesn't have an email, my page doesn't have a website කියන එක දෙන්න පුළුවන්. මේ ටික්ස් දාපු ගමන් automatically යාලා ගන්නවා phone number එකක් නැහැ කියලා. ඒ වගේම තමයි අපිට ඕනනම් add කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අනිවාර්යයෙන්ම phone number එකයි email එකයි website එකයි කියන දේවල් අපි ප්‍රධාන description විදිහට අනිවාර්යයෙන්ම add කරන්න ඕන. මම ආපහු සරයක් මේක මෙතෙන්දී 77299522 කියන එක add කරගන්නවා. ඒ වගේම තමයි email එකක් දාගන්නවා. ඊට පස්සේ website එක හරි. ඊට පස්සේ ඔන්න අපිට තියෙන second option එක තමයි location කියන එකට යන්න ඕන. ඉතින් location කියන එක අපි default දුන්නාට පස්සේ මෙතෙන්දී අපේ හරි address එක කියන්නේ ඔයාලගේ visit කරන්න ඕන. physically customer කෙනෙක් visit කරනවා නම් මෙන්න මේ location එක මෙතෙන්දී add කරගන්න ඕන. අපි city area එක කොළඹ තියෙනවා නම් කොළඹ ශ්‍රී ලංකා කියන එක දාගන්න ඕන. ඒ වගේම තමයි zip code එක add කරගන්න ඕන. ඒ වගේම තමයි address එක ඔයාලගේ physical area එකට අදාළ address එක හරියටම update කරලා map එකේ හරියටම locate කරන්න ඕන. කොතනද අපේ ඔෆිස් එක. එහෙම නැත්නම් අපේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි ෆිසිකලි ක්ලයන්ට් කෙනෙක් ඇවිල්ලා පර්චේස් කරනවා නම් කොතනින්ද ගන්න ඕන කියන දේ සම්බන්ධව මෙතන මැප් එකේ හරියටම ඇඩ් කරාට පස්සේ එයාට සජෙෂන්ස් වලදී හරියටම වොක් කරලා පෙන්නනවා මෙන්න මේ ලොකේෂන් එකෙන් මගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි බයි කරගන්න පුළුවන් කියලා. ඉතින් සර්විස් ඒරියාස් මෙන්න මෙතන අපිට නිව් කැටගරි එකක් යටතේ දාන්න පුළුවන් ඔප්ෂනල් එකක් විදිහට. ඒ කියන්නේ ඔයාලගේ බ්‍රාන්චස් තියෙනවා නම් කොළඹ තියෙද්දි පුළුවන්, ගෝල් තියෙද්දි පුළුවන්, සමහරවිට මාතර වෙන්න පුළුවන්. මෙතෙන්දී අපිට ගෝල් කියන බ්‍රාන්ච් එකක් ඇඩ් කරගත්තොත් ගෝල් ශ්‍රී ලංකා කියන එක දාලා ඉවරලා අපිට පුළුවන් තවත් බ්‍රාන්චස් තියෙනවා කියලා මෙන්න මෙතෙන්දී ඇඩ් කරලා පෙන්නන්න. ඉතින් මේ දේවල් තමයි අපිට වැදගත් වෙන්නේ. මොකද බ්‍රාන්ච් එකක් තියෙනවා කියන්නේ අපේ අවයර්නස් එක බිල්ඩ් කරන්න පුළුවන්, කස්ටමර් බේස් එක එක්ස්පෑන්ඩ් කරගැනීමේ හැකියාව එයාලා ලබා දීලා තියෙනවා. මේ හැම දෙයක්ම මේ හැම ෆීචර් එකක්ම අපිට තියෙන අවශ්‍යතාවයන් අනුව තමයි මෙයාලා හදලා තියෙන්නේ මේ බිස්නස් පේජ් එකේ. ඉතින් ඊට පස්සේ තමයි අපේ working hours ගන්න අපිට එහෙම නැත්නම් අපේ work hour range එක කොයි විදිහට තියෙන්නේ කියලා අපිට මෙතෙන්දී ඇඩ් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා ඔන්ලයින් බිස්නස් එකක් කරද්දී ගොඩක් වෙලාවට අපි always open කියන එක තමයි දෙන්නේ. මොකද අපිට කස්ටමර්ට satisfy
සැටිස්ෆයි වෙන්නේ අපි ඕන වෙලාවක එයාලට අපේ සර්විස් එක හරි ප්‍රොඩක්ට් එක හරි සම්බන්ධව අපි පෙනී සිටිනවා නම් එයාලට ඇත්තටම ඕන වෙලාවක මොකද එයාලට තියෙන කස්ටමර්ස්ලාට තියෙන ෆ්‍රී ටයිම් එක අපිත් එක්ක ටැලි වෙන්නේ නැත්නම් අපි කරන්න ඕන අනිවාර්යයෙන්ම අපි ස්ටාර්ට්අප් කමියුනිකේෂන් එකක් විදියට හරි වෙලාවම ඒ කියන්නේ 24 hours අපි එයාලට සපෝට් කරන තරමට අපිට බෙනිෆිට් එක වැඩි. ඉතින් ඒ වගේම තමයි ටෙම්පරරි සර්විස් චේන්ජස් විදියට මෙතන සර්විස් චේන්ජස් කරගන්න පුළුවන්, ටෙම්පරරි ක්ලෝස් කරගන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි ඔපරේටින් as usual කියන විදියට මෙන්න මේ ඔප්ෂන්ස් තුනෙන් අපි ටෙම්පරරිලි අපේ සර්විස් එක පොඩ්ඩක් බ්‍රේක් කරනවා. ඒ කියන්නේ මොකක් හරි පොය දවසකට හරි මොනවා හරි වැකේෂන් පීරියඩ් එකකට හරි අපිට දැන් මේ දවස්වල කොවිඩ් යටතේ අපේ ඔෆිස් එක හරි අපේ සර්විස් එක හරි නවත්තලා නම් අපිට ටෙම්පරරි ක්ලෝස් කියන එක යටතේ අපිට ඇඩ් කරන්න පුළුවන් මේ දවස්වල අපි ඕපන් කරලා නැහැ කියලා. ඉතින් මෙන්න මෙතන ඔන්ලයින් සර්විසස් කියන එක තියෙනවා. ඒ වගේම තමයි ඩිලිවරි පිකප් මෙන්න මේ දේවල් අපි ඇඩ් කරන්න පුළුවන්. ඔන්ලයින් සර්විසස් තියෙනවා ඩිලිවරි පිකප් ඊට පස්සේ අද කියන එක යටතේ අපිට පිකප් ඩිලිවරි URL එකක් දෙන්න පුළුවන්. පර්චේස් කරන ඔන්ලයින් සර්විස් එකක් ඔයාලා වෙනම වෙබ් ඇප්ලිකේෂන් එකක් හදලා තියෙනවා නම් මෙතෙන්ට ඒ URL එක අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න. ඉතින් මේ වගේ ෆීචර්ස් වලින් තමයි අපිට කස්ටමර් බේස් එක ඉක්මනින්ම ගැදර් කරගන්න පුළුවන්කම ඇති වෙලා තියෙන මේ සෝෂල් මීඩියා හරහා. ඒ වගේම තමයි ඔයාලා බලන්න මෙතන මෝ කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ප්‍රධාන වශයෙන්ම අපි දෙන්න ඕන ඒ කියන්නේ මේන් ඩිස්ක්‍රිප්ෂන් කීපයක්. ඉතින් මෙතෙන්දී ඇත්තටම ඔයාලා මේ ප්‍රයිවසි පොලිසි කියන එක අපි ගොඩක් වෙලාවට අප්ඩේට් කරන්නේ නැහැ. ඉතින් සමහරවිට අපි මේකේ බිස්නස් එකක්, ඒ කියන්නේ මම මේකෙදි කරන්නේ කේක් බිස්නස් එකක් නම් මගේ පොලිසිස් තියෙන්න පුළුවන්. සමහර වෙලාවට මම කේක් 100ක් ගන්නවා නම් මේකෙදි ඩිස්කවුන්ට් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම රිටර්න් කරන්න නැති වෙන්න පුළුවන් කේක් එක ඔයාලා ඩිලිවර් කරාට පස්සේ මෙන්න මේ දේවල් අපිට ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ ඉම්ප්‍රෙෂන් කියන එක ඔයාලා ගොඩක් වෙලාවට සමහර වෙලට දන්නවත් වෙන්නත් පුළුවන්, නොදැනුවත් වෙන්නත් පුළුවන්. ඉතින් මේ ඉම්ප්‍රෙෂන් කියන එක ගොඩක් වෙලාවට අපි අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ හොඳ ක්ලයන්ට් කෙනෙක් නම්, ඒ කියන්නේ හොඳ කස්ටමර් කෙනෙක්ට අපි හොඳ ක්ලයන්ට් කෙනෙක් නම්, ඒ වගේම තමයි අපි අපේ ක්ලයන්ට්ලට අපි හොඳ කස්ටමර් කෙනෙක් වෙන්න නම් මෙන්න මේ terms and conditions කියන දේට තමයි මේ edit impression කියන එක ඉම්ප්‍රෙෂන් එකක් අපිට Facebook ලා ඇඩ් කරලා දීලා තියෙනවා. ඉතින් මම ඒ සඳහා ඔයාලට සාමාන්‍ය ලොකු කම්පැනිස් වල හොඳ BR එකක් එක්ක, ඒ කියන්නේ එයාගේ බිස්නස් එක රෙජිස්ටර්ඩ් කරලා ඒ රෙජිස්ට්‍රේෂන් කීස් එක්ක ඩිවෙලොප් වෙලා තියෙන දේවල් එක්ක සාම්පල් ටිකක් මම ඔයාලට ඩිස්ප්ලේ කරන්න. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට අපිට ඉම්ප්‍රෙෂන් කියන දේවල් ඇඩ් කරගන්න පුළුවන් අපේ පේජ් එකට රිලේටඩ් විදිහට. ඉතින් මම දැනට මෙතෙන්දී සරලව ඇඩ් කරගන්නවා මගේ ඩීටේල් ටිකක් මෙතෙන්ට ඉම්ප්‍රෙෂන් කියන කැටගරි එක යටතේ. ඒ වගේම තමයි මෙතෙන්දී සාමාන්‍යයෙන් මෙන්න මේ ප්‍රොඩක්ට් කියන එකට අදාළව, ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකෙන් අපි මොනවද දෙන ඉන්ෆර්මේෂන්ස්, ඒ කියන්නේ මගේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරනවා නම් මොන වගේ දේවල්ද ඔයාලට ගන්න පුළුවන්, මොන වගේ සර්විසස්ද මට ලැබෙන්නේ කියන එක සම්බන්ධව වැඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් මෙන්න මෙතෙන්දී අපිට ඇඩ් කරගැනීමේ හැකියාව එයාලා ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි අතන පොඩි ස්ටාර්ට්අප් ඩිස්ක්‍රිප්ෂන් එකේදී කැරක්ටර්ස් 255කට ලිමිට් වෙලා තිබ්බේ. නමුත් මෙතෙන්දී අපිට 2000 වගේ දෙන්න පුළුවන් කැරක්ටර්ස්. ඉතින් එතකොට අපිට අපේ ප්‍රොඩක්ට් එකයි සර්විස් එක සම්බන්ධව අකුරක් නැර සීළු දේවල් අපිට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇඩිෂනල් ඉන්ෆර්මේෂන්ස් වුණා මෙන්න මෙතෙන්දී ඇඩ් කරගැනීමේ හැකියාවත් ලබා දීලා තියෙනවා 10000 කැරක්ටර් බේස් එකක් එක්ක. ඉතින් අපිට ඕන තරම් දේවල් අපේ ඩිස්ක්‍රයිබ් කරන්න පුළුවන්. අපිට අවශ්‍යතාවයන් මොනවද, මොන වගේ දේවල්ද ඔයාලගෙන් අවශ්‍ය වෙන්නේ කියන දේ සම්බන්ධව. ඉතින් ඒ වගේම තමයි ප්‍රයිස් රේන්ජ් එක මෙතෙන්දී මොඩරේට් කියන එක තමයි ගොඩක් වෙලාවට අපි දෙන්නේ. ඒ කියන්නේ චීප් වුණාට පස්සෙත් අපේ ප්‍රොඩක්ට් එකට තියෙන වැලියබිලිටි එක ටිකක් වෙලා අඩු වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය චීප් කියන කැටගරි එකකින් සර්ච් කරන කට්ටිය ගොඩක් අඩුයි. සාමාන්‍ය මොඩරේට් කියන්නේ චීප් වෙන්නත් පුළුවන්, සාමාන්‍ය එක්ස්පෙන්සිව් වෙන්නත් පුළුවන්, මිඩල් රේන්ජ් එකේ යන්නත් පුළුවන්. ඉතින් ඒක තමයි ගොඩක් වෙලාවට යූසර් ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් ඒක නිසා ඔයාලා මොඩරේට් කැටගරි එක යූස් කරන්න ගොඩක් හොඳයි. ඒ වගේම තමයි අපිට පුළුවන් මෙන්න මෙතෙන්දී යූසර් නේම්ස් ඇඩ් කරලා අපේ accounts තව ඇඩ් කරගන්න. ඒ කියන්නේ Facebook page එක සහ Instagram page එක වලට මෙන්න මෙතෙන්දී link කරගැනීමේ හැකියාව එයාලා ලබා දීලා තියෙනවා. ඉතින් සමහර වෙලාවට ඔයාලා page එකක් කරගෙන යනවා නම් ඔයාලට පුළුවන් දැන් Instagram page එකක් open කරලා දිනනවා නම් ඔයාලට මේ දෙක synchronize කරගන්න, sync කරගන්න. ඉතින් other accounts කියන එකට මෙන්න මෙතෙන්ට user name එක add කරලා අපිට පුළුවන් select කරගන්න මොන වගේ social media platform එකක්ද මෙතෙන්ට add කරන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න කොයිතරම්න social media platforms මේ Facebook page එකත් එක්ක අපිට link කරගන්න පුළුවන්ද? social media marketing කියන්නේ මොකක්ද? ඇත්තටම මෙන්න මේ social media marketing වලදී කොයිතරම්න දේවල් අපිට ගැදා කරගන්න පුළුවන්ද? මෙන්න මේ දේවල් එකතු කරගත්තොත් තමයි අපි ඇත්තටම ගොඩක්ම expand වෙන්නේ social media හරහා අපේ product එක හරි service එක හරි හරියටම target කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න මම දැන් කතා කරපු social media වලට අමතරව මේකේ තියෙනවා කොයිතරම්නම් social media platforms අපිට Facebook page එකත් එක්ක ගැදා කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම ගත්තොත් Instagram තියෙනවා, Twitter තියෙනවා, Snapchat, YouTube, Twitch, ඊට පස්සේ WhatsApp, Line, WeChat
Kik, Pinterest, Tumblr, Ask.fm, SoundCloud, Spotify කියන එක ගැන අපි ඉස්සරහට කතා කරමු. ඇත්තටම ගොඩක් ලොකු huge platform එක social media එකත් එක්ක දැන්ට top up වෙගෙන තියෙන. ඉතින් OK කියන එක VK කියන එක VK කියන්නේ Russian base ගත්තොතින් ඔයාලට අනිවාර්යයෙන්ම VK follow up කරන්න ඕනේ GitHub. ඊට පස්සේ Oculus කියන එක මෙන්න මේ දේවල් ඔක්කොම අපිට add කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති සාමාන්‍ය social media එක කොයිතරම්නම් දේවල් ප්‍රමාණයක් අපිට කරගන්න පුළුවන්ද, කොයිතරම් අපේ product එකට වැදගත් වෙනවද කියලා. ඉතින් මෙන්න මේ වගේ දේවල් අපිට මෙතනින් add කරගත්තට පස්සේ අපේ page informations ටික complete වෙනවා. complete කරගෙන ඉවර වෙලා අපිට පුළුවන් මෙන්න මේ මෙතන තියෙන close button එකෙන් අපේ additional detail ටික update කරගන්න. ඉතින් ඊට පස්සේ මම ඔයාලට මෙතන refresh කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් අපි add කරගත්ත දේවල් ටික කොහොමද අපේ page එකේ update වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මගේ location එක ඇවිල්ලා තියෙනවා. දැන් page එකට ආපු කෙනෙක්ට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන් direction එක. local business එකක් නම් මට ඒක promote කරන්න chance එක දීලා දෙනවා. මගේ website එක add වෙලා තියෙනවා. phone number එක මම දුන්නේ නැති නිසා මෙතන update වෙලා නැහැ. ඔයාලා add කරන්න එතන අනිවාර්යෙන් වෙනවා. ඊට පස්සේ additional features, price range එක, ඊට පස්සේ මෙන්න මේ වගේ ඔක්කොම දේවල් ටික update වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් visitor කෙනෙක් විදිහට මෙන්න මේ දකුණු පැත්තේ button එක click කරලා බලන්න කොහොමද visitor කෙනෙක් විදිහට මගේ page එකට ආවොත් මොන වගේ දේවල්ද පේන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ page එක බලා ගන්න පුළුවන්. ඉතින් මම තාම මොනවක්වත් post share කරලා නැහැ. නමුත් මේ විදිහට මගේ page එකට එන client කෙනෙක්ට මගේ product සහ services බලා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද මේ අපේ page එක මෙන්න මේ ad center කියන එක යටතේ develop කරගෙන. ඒ කියන්නේ දැනට අපේ reach එක 0, post engagement එකත් 0, link click එකත් 0. ඒ කියන්නේ මොනවාක්වත් අපි දැනට දාලා තිබෙන්නේ නැති නිසා. ඉතින් Facebook Ads Manager කියන එක කතා කරන කලින් මම මේ create ad කියන එක යටතේ පොඩි categories කීපයක් එහෙම නැත්නම් preferences, audience එක කොහොමද හදාගන්නේ, page quality එක build කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව අපි ඊළඟ වීඩියෝ ක්ලිප් එකේදී කතා කරනවා. ඊට පස්සේ Facebook Ads Manager යටතේ කොහොමද අපි හරියටම segmentation එක අඳුරගෙන target කරලා advertisement publish කරන්න කොහොමද කියන එක සම්බන්ධව ඊළඟට කතා කරනවා. ඉතින් එතකන් ඔයාලා මේ දේවල් ඔක්කොම study කරන්න. මොකද මේ පොඩි දේවල් හරියට අපි එකතු කරගත්තොත් අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. ඇත්තටම social media කියන්නේ massive platform එකක්. ඒ කියන්නේ social media platform ඔක්කොම එකතු කරගත්තට පස්සේ ලොකු target audience එකකට අපේ product services develop කරගෙන ලොකු revenue එකක් ගන්න පුළුවන්. අපේ services වලට අදාළව ගොඩක් දේවල් අපිට develop කරගන්න පුළුවන්, expand කරගන්න පුළුවන්, sales එක වැඩි කරගන්න පුළුවන්, awareness එකත් වැඩි කරගන්න පුළුවන්. ගොඩක්ම ලොකු තැනකට යන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම ජය ජය වේවා.